හරි හරි දැක්කා. ඒ ගුලක් ඇතුලේ ඉන්නේ. නේ? ආ මේ ඉන්නේ. මේක අස්සේ වෙනයක් තියෙනවා. මෙන්න මෙතන ඉන්නේ අස්සේ. වෙනයක් තියෙන්නේ එතන. හුඹහක් තිබිලා වගේ කලින් නේද? පස්තද වෙලා වගේ තියෙන්නේ. මෙතන තියෙන ගුල. අන්න. පේනවද? ඔලු දෙම්මද නේ? පේන්නේ නෑ. ඔලු දැම්මද එළියටම? ඉතින් අපි මේ අල්ලන් ඉන්නකොට මේ පොඩ්ඩක් ඉස්සරහට එනවා විදියට. ක්ෂණිකව ආවා හිතනවත් වෙලාවක් තිබුණේ නෑ. මෙයා මේ මුල් අස්සේ පැටලිලා ඉන්නේ උතන. හරි එයාට එන්න. කොහොමද මම මේක මේ වීඩියෝ එක සම්පූර්ණ කරන්නේ? පිරිමි සතෙක්. පිරිමි සතෙක්. හොඳ ලස්සන පාට තියෙන කෙනෙක් හැබැයි. දැන් දවස් කීයක විතර ඉඳන්ද ඉන්නේ? ආ. ඒ කියන්නේ දැන් මාස කීපයකට කලින් පොඩි සතෙක්ද? මේ ඒ නම් වෙන එක්කෙනෙක් වෙන්නේ නැති. සාමාන්‍යයෙන් මෙයාගේ වයස ගත්තොත් අවුරුදු 8ක් විතර වගේ වයසක් තියෙන කෙනෙක්. දිගක් තියෙනවනේ අඩි 5ක් පහමාරක් විතර වගේ. එතකොට සාමාන්‍යයෙන් අර කලින් ඉඳලා තියෙන වෙන එක්කෙනෙක් වෙන්න ඕනේ. වෙන සතෙක් තමයි කලින් ඉඳලා තියෙන්නේ. ඒ වෙලාව අල්ලලා මේ ළමයි අරන් ඉන්නවද? නෑ බලන්න බලන්න බලන්න. එන්න. ඔය පූසා චිප් චිප් චිප්. පූසා අයින් කරන්න. පූසා අයින් කරන්න. පූසාට ගහයි. අයින් කරන්න යව. ගන්න. පූසාව ගන්න. එයාව අරගන්න. ඇහිලා ගන්න ගන්න. එහෙම ගන්න. උරේ තියන්නකො විමිනෙල්ලා උරේට දාමු. උරේට දාමු. ඔහොම තියන්න. ඔහොම තියන්න. අතන ඔන්නම ඔබ ටොයිලට් එක ගාව උඩම. හරි. ලීය තියන්න හරහට. උරේ හරහා තියන්න. උරේ අල්ලගන්න හයියෙන් ඈ. හරි. තියන්න මේ.